අපිට තියෙනවා මේ විදිහේ තලය තුළට ධාරාවක් ගමන් කරන නලයක් නෙමෙයි කම්බියක් තියනවලු. මේ කම්බියේ ඉඳන් R දුරින් D කියලා ලක්ෂයක තලය තුළට කඩදාසියේ තලය තුළට I ධාරාවක් ගමන් කරන මේ කම්බියක් තියලා තියෙනවා. හරි. මේ ආරායන ධාරාව I අනන්ත දිගත් සහිතයි. මේක පළවෙනි අවස්ථාව. දෙවෙනි අවස්ථාවෙත් ওই විදිහටම I ධාරාවක් අරන් යන කම්බියක් R දුරින් තියනවලු. මේක D ලක්ෂය. මේක හැබැයි මෙන්න මේ විදිහේ D කේන්ද්‍රය කරගත්තු වෘත්තාකාර කුඩුවකුත් තියනවලු I ධාරාවක් අරන්. හරි. තුන්වෙනි ගානේ තුන්වෙනි අවස්ථාවේ I ධාරාව අරන් යන අනන්ත දිගත් සහිත දණ්ඩේ විදිහටම තියලා තියෙනවා. ඊට අමතරව සමාන R දුරේ D ලක්ෂයක් තිබිලා ඒකේ තලය තුලට ධාරාවක් යනවා. එතනත් දුර R. ඊට අමතරව මෙතන තලයෙන් ඉවතට ධාරාවක් අරන් යන R දුරේ කම්බියක් තියලා තියෙනවා. හරි. මේ කම්බි වල ගමන් කරන ධාරාවක් සමානයි කියලා කියනවා ගානේ. හරිද? කම්බි තුලින් ගන්න ධාරාවක් සමානයි. I. හරි. ඔය විදිහට තිබ්බහම චුම්බක ක්ෂේත්‍ර බලපෑම නිසා අර D ලක්ෂයේ පවතින I ධාරාවක් රැගෙන යන සන්නායක දණ්ඩ මත ඇතිවන බලයන් F1 මෙතන F2 මෙතන F3 නම් ඔව්ව තුන කොහොමද විචලනය වෙන්නේ කියන එක තමයි ගානේ අහන්නේ විචලනය වෙන ආකාරය පිළිබඳව. හරිද? අපි බලමු පළවෙනි අවස්ථාව. පළවෙනි අවස්ථාවේදී තලය තුලට ධාරාවක් ගමන් කරොත් මෙන්න මෙතන හරිද? අපි දන්නවා සන්නායක දණ්ඩක් තුලින් ධාරාවක් යනකොට I ධාරාවක් යනකොට එයාගේ චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා. ඒකට හොඳම උදාහරණය තමයි තඹ වගේ වූ ස්ථිර චුම්බක නෙමෙයි. තඹ වගේ එකක චුම්බක ලක්ෂණ නැහැ. සාමාන්‍ය යකඩයක් ලං කරා කියලා තඹ කම්බියක් ගාවට ඒ දෙන්න එකිනෙකට ආකර්ෂණය වෙන්නේ නැහැ. හරිද? හැබැයි මොකද වෙන්නේ? තඹ කම්බිය තුලින් ධාරාවක් ගමන් කරන්න සැලැස්සුවොත්. හරිද? අන්න යාගේ චුම්බක ගුණ ඇති වෙනවා. එතකොට යාගේ ධාරාවක් තඹ කම්බිය තුල ගමන් කරපු නිසා චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා. දැන් අන්න යකඩ කෑලි වගේ අර ධාරාව ගමන් කරන තඹේ ඉස්සර ගාවට ඇදලා ගන්නවා. ඒ නිසා සන්නායක සමහර දේවල් තියෙනවා චුම්බක ගුණ නැති වුණාට එයා තුලින් ධාරාවක් යවුවොත් අපිට චුම්බක ගුණ ගන්න පුළුවන්. හරිනේ. එතකොට චුම්බක ගුණ තියනවා කියන්නේ යාගේ චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා. සාමාන්‍යයෙන් අනන්ත දිගත් සහිත සන්නායකයක් සැලකුවොත් හරිනේ අනන්ත දිගක් වෙන්න හේතුවක් තියෙනවා. දැන් කියන්න බෑ වීඩියෝ එක ටිකක් දික් වෙන නිසා. බයෝසවාට් නියමයේ දතින් අපි සාමාන්‍ය අනන්ත දිගත් සහිත කෙනෙක්ව යූස් කරන්නේ. මේ විදිහට අනන්ත දිගත් සහිත සන්නායකයක් යූස් කරොත් අපි දන්නවා මෙයාගේ ධාරාවේ දිශාව මේ ඇඟිල්ල දිශාවට යෙදුවොත් චුම්බක ක්ෂේත්‍රයේ දිශාව අපිට ගන්න පුළුවන්. මෙන්න මේ ඇඟිලි හතර පාවිච්චි කරලා. එහෙනම් ධාරාවේ දිශාව අපි මාපට ඇඟිල්ල දිශාවට යෙදුවොත් චුම්බක ක්ෂේත්‍රයේ දිශාව මෙන්න මේ ඇඟිලි හතර මගින් නිරූපණය වෙන පරිදි ධාරාවක් ගමන් කරන සන්නායකයක් තුලින් චුම්බක ක්ෂේත්‍රයක් නිර්මාණය වෙනවා. හරි. ඔය කිව්ව කතාවත් එක්ක අපි පොඩ්ඩක් බලමු. ඔය කිව්ව කතාවේදී දැන් මෙතන ධාරාවක් ගමන් කරන සන්නායකයක් තියෙනවා නේද? ඒ කියන්නේ මෙයාගේ චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා. සන්නායකයේ තියෙන තලයේ තුලට නිසා මෙන්න මෙහෙම රවුම් චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා. ඒ කියන්නේ හරියට ගත්තොත් පිටින් බැලුවොත් මෙන්න මේ වගේ චුම්බක ක්ෂේත්‍රයක් උතන ඇති වෙන්න ගන්නවා. හරිද? right. එතකොට D ලක්ෂයේදී මොකද වෙන්නේ? චුම්බක ක්ෂේත්‍රයේ දිශාව ගන්න පුළුවන් දකුණන් නීතිය පාවිච්චි කරලා. එතකොට ධාරාවේ දිශාව මහපට ඇඟිල්ලට නිරූපණය කරද්දී අපි කිව්වා ඉතුරු ඇඟිලි හතර චුම්බක ක්ෂේත්‍රයේ දිශාව කියලා. එහෙනම් මෙන්න මේ දිශාවලට චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා. D ලක්ෂයේදී හරියට මෙන්න මේ දිශාවට චුම්බක ක්ෂේත්‍රයක් ඇති වුණා වගේ. හරි. එහෙනම් දැන් මේ දිශාවට D ලක්ෂයේදී මෙන්න මේ සන්නායක කම්බිය නිසා චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙලා තියෙනවා. හරි. ওই චුම්බක ක්ෂේත්‍රයේ විශාලත්වය අපිට ගන්න පුළුවන්. එයාගේ දුර R නම් බයෝසවාට් නියමයෙන් අපි මේක ඔප්පු කරනවා. නමුත් දැන් ඔප්පු කරන්න අමාරු වෙන කාලයකදී අපිට ওই B ව ගන්න පුළුවන්. mu naught I බෙදීම R කියලා. mu naught කියන්නේ මාධ්‍යය මත රඳා පවතින සාධකයක්.
මාධ්‍යයේ මත රඳා පවතින සාධකයක් නෝට් කියන්නේ. I කියන්නේ මේ අනන්ත දිගත් සහිත සන්නායකයේ ගමන් කරන ධාරාව. R කියන්නේ මේ සන්නායකයේ දෙක සන්නායකයේ ඉඳන් චුම්බක ක්ෂේත්‍රයේ මයින ලක්ෂයට තියෙන දුර. ඒ කියන්නේ මෙතන නම් D ලක්ෂයට තියෙන දුර. හරිනේ. ඒක හැබැයි ලම්බක දුර වෙන්නත් ඕන. හරිනේ. ලම්බක දුර. කොහොම ගත්තාම mu not I බෙදීම R කියලා බලයක් ඇති වෙනවා. හරියට නිකන් මෙහෙමයි ධාරාවක් කියොත් R ලක්ෂයකදී මෙතන mu not I බෙදීම 2 pi r 2 pi r කියලා බලයක් ඇති වෙනවා. මෙතන 2 pi r වෙන්න ඕනේ. හරි. එතකොට අපි දන්නවා දැන් මෙහෙම චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙලා තියෙනවා එහෙනම් ඊළඟ කතාව තමයි කරන්ට් එකක් ගමන් කරන ගමන් කරන සන්නායකයක් චුම්බක ක්ෂේත්‍රයක තියලා තිබ්බොත් මොකද වෙන්නේ? කරන්ට් එකක් ගමන් කරන සන්නායකයක් සාමාන්‍යයෙන් චුම්බක ක්ෂේත්‍රයක තියලා තිබ්බොත් එයා මත බලයක් ඇති වෙනවා. චුම්බක ක්ෂේත්‍රයේ ලම්බක සංරචකයක් තිබ්බොත්. එහෙනම් ඒ බලය ගන්න පුළුවන් වමත් නීතිය. එහෙනම් මතක තියාගන්න චුම්බක ක්ෂේත්‍රයක දිශාව ගතින් අපි යූස් කරේ දකුණත් නීතිය. බලය ගන්නකොට යූස් කරන්නේ වමත් නීතිය ෆ්ලෙමින්ගේ. එහෙනම් ෆ්ලෙමින්ගේ වමත් නීතිය පාවිච්චි කරලා අපිට කියන්න පුළුවන් මෙයා මත බලය F මහපට ඇඟිල්ල B තියෙනවා මේ දිශාවට මෙන්න මේ I ධාරාවක් අරන් යන සන්නායකය නිසා D ලක්ෂයේ මත මේ දිශාවට චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා සහ D ලක්ෂයේ කරන්ට් එකක් අරන් යන I කරන්ට් එකක් අරන් යන සන්නායකයක් තියලා තියෙනවා. යා මත බලය තමයි ඕනේ. එතකොට මේක F බලයේ දිශාව දන්නේ නැහැ. චුම්බක ක්ෂේත්‍රය දැන් අපි දන්නවා මෙහෙට තියෙන්නේ. මේ සන්නායකයේ නිසා ඇතිවෙච්ච චුම්බක ක්ෂේත්‍රය I ධාරාව තියෙන්නේ තලයේ තුලට. එතකොට F බලයක් ඉහළට ඇති වෙන්න ඕන කවුරු මගින්ද? මෙන්න මේ සන්නායකයේ මගින්. මෙන්න මේ සන්නායකයේ මත F බලයක් එහෙනම් ඉහළට ඇති වෙනවා. පැහැදිලිද? F බලයක් එහෙනම් ඉහළට ඇති වෙන්න ඕන. හරි. ඔය F බලය අපිට ගන්න පුළුවන් F සමානයි B වතාවක් I වතාවක් L කියලා. B කියන්නේ චුම්බක ක්ෂේත්‍රයේ ස්ථිරතාවය. මෙතනින් අපිට ගන්න පුළුවන් බයෝසවාර්ට් නියමය යොදලා. I කියන්නේ මේ D ලක්ෂයේ තියෙන සන්නායකය හරහා යන ධාරාව. හරිනේ. බලය ඇති වෙන සන්නායකය හරහා යන ධාරාව. L කියන්නේ මේ D ලක්ෂයේ තියලා තියෙන සන්නායකයේ දිග. හරිනේ. ඔය කියන දේවල් වලින් අපිට F බලය හොයාගන්න පුළුවන්. හරි. එහෙනම් මෙයාට F බලයක් ඉහළට එනවා. අපි දැන් යමු දෙවෙනි අවස්ථාවට. දෙවෙනි අවස්ථාවේ අර වගේම මේ මෙන්න මෙයාමගේ ධාරාවක් මෙන්න මේ සන්නායකයේ මතින් සමාන බලයක් ඇති වෙන්න ඕනේ. කලින් අවස්ථාවේ වගේම D ලක්ෂයේ තියලා තියෙන සන්නායකයේ මත F කියලා ඉහළට. හේතුව මේ ධාරාවමයි මෙයාට යන්නේ. මෙයාගේ දිශාවටමයි මෙයාගේ දිශාවත් ධාරාව යන. මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන දුරමයි මෙතන ඉඳන් මෙතෙන්ටත් තියෙන්නේ. එහෙනම් B කියන කෙනා නියතයක් චුම්බක ක්ෂේත්‍රය අර චුම්බක ක්ෂේත්‍රයම තමයි D ලක්ෂයේ තියෙන සන්නායකයේ මත මේ දෙවැනි අවස්ථාවේදීත් ඇති වෙන්නේ. හරි. අර විදිහටම B කියලා චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා. mu not I බෙදීම 2 pi r. හරිනේ. R උයි I දෙන්නම මේ සන්නායකයේ අවස්ථා දෙකටම සමානයි. ඒ නිසා මෙයා මගින් D ලක්ෂයේ ඇති කරන චුම්බක ක්ෂේත්‍රයේ තීව්‍රතාවයම මෙයා මගින් මේ D ලක්ෂයට ඇති කරනවා. එහෙනම් B නියතයක් කියන්නේ දැන් අපි මෙයා මත බලය ගත්තොත් F සමානයි B I L. B අපි දන්නවා මෙයාගේ අවස්ථාවේ තිබ්බු බීමයි. I අපි දන්නවා මේ අවස්ථාවේ D ලක්ෂයේ තියෙන සන්නායකය හරහා යන ධාරාවමයි මේ අවස්ථා දෙකේදීමත් D ලක්ෂයේ තියෙන සන්නායකය හරහා යන්නේ. එහෙනම් I කියන කෙනත් නියතයක් Lුත් නියතයක් වෙන්න ඕනේ. මේ සන්නායකයේ දිගමයි මේ අවස්ථා තුනෙම තියෙන්නේ. එහෙනම් මේ සන්නායකයේ මගින්
මේ සන්නායකය මත ඇති කරපු බලයම මේ සන්නායකය මතින් මේ සන්නායකය මත සමානව ඇති කරනවා F කියලා. හරි. ඊළඟට මෙතන වෘත්තාකාර පුඩුවක් තියෙනවා. අපි දන්නවා වෘත්තාකාර පුඩුවක් තිබ්බහම වෘත්තාකාර පුඩුව නිසා ඇතිවන චුම්බක ක්ෂේත්‍රයේ දිශාව අපිට ගන්න පුළුවන් මේ විදිහටම ධාරාවේ දිශාව අපි මහපට ඇඟිල්ලට නිරූපණය කරොත් චුම්බක ක්ෂේත්‍රයේ දිශාව අපිට එනවා මේ ඇඟිලි හතරේ. එතකොට අපිට මේ විදිහ ගත්තොත් ධාරාවක් I යනවා. කේන්ද්‍රයේ ඇතිවන චුම්බක ක්ෂේත්‍රය අපිට මේක ඔප්පු කරන්න පුළුවන්. නමුත් දැන් වෙලාවක් නැහැ. B සමානයි අපිට ගන්න පුළුවන් mu not I බෙදීම 2ක් R කියලා. හරිද? I ධාරාවක් ගමන් කරන සන්නායකයක හරිනේ වෘත්තාකාර සන්නායක පුඩුවක I ධාරාවක් ගමන් කරන කේන්ද්‍රයේ චුම්බක ක්ෂේත්‍රය මේක වෙනවා. සහ ඒකේ දිශාව අපිට ගන්න පුළුවන් මෙන්න මේ ධාරාවේ දිශාව මේ දිශාවට යොමු කරද්දී මේ ඇඟිලි හතරෙන් ඇති වෙනවා චුම්බක ක්ෂේත්‍රයේ දිශාව. ඒතකොට චුම්බක ක්ෂේත්‍රය මෙතනදී නම් තලයේ තුලට තමයි ඇති වෙන්නේ. හරි. දක්ෂිනාවර්තව ධාරාව ගියොත් තලයේ තුලට, වාමාවර්තව ධාරාව ගියොත් තලෙන් ඉවතට තමයි චුම්බක ක්ෂේත්‍රය ඇති වෙන්නේ. ඒතකොට මේ විශාලත්වයේ තියෙන්නේ හොඳට මතක තියාගන්න කේන්ද්‍රයේ විතරයි. හරිනේ mu not I බෙදීම 2r කියන්නේ කේන්ද්‍රය මත පිහිටි ලක්ෂයක චුම්බක ශාව ඝනත්වය විතරමයි. අනිත් ලක්ෂවල මේ සමීකරණයෙන් ගන්න බෑ. මේ ලක්ෂයේ ඒ වගේ මේ සමීකරණයෙන් අපිට ගන්න බෑ. හරි. එහෙනම් අපි දන්නවා දැන් මෙයා නිසා චුම්බක ක්ෂේත්‍රයක් තලයේ තුලට ඇති වෙනවා. ඒ වගේම තලයේ තුලට ධාරාවක් ගමන් කරන සන්නායකයක් තියෙනවා. අපි දන්නවා යම් සන්නායකයක ධාරාවක් ගමන් කරන දිශාවටම චුම්බක ක්ෂේත්‍රයේ දිශාවක් තිබ්බොත් මේ චුම්බක ක්ෂේත්‍රය නිසා මේ ධාරාව ගමන් කරන සන්නායකයේ මත බලයක් ඇති වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි ඒකට හේතුවක් තියෙනවා කොහොමද ඔය බලය ඇති වෙන්නේ කියන එක. ඒක ටිකක් මෙතෙන්ට අදාළ නැති නිසා මම කියන්නේ නැහැ. චුම්බක ක්ෂේත්‍රයක සන්නායකයක් තියලා එයා තුලින් ධාරාවක් ගමන් කරනකොට බලය ඇති වෙන ආකාරය පැහැදිලි කරන්න පුළුවන්. ඒකට වෙනම විනාඩි 20ක් විතර යනවා. ඒ නිසා මම මේ අවස්ථාවේදී ඒක කරන්න යන්නේ නැහැ. දැනට මතක තියාගන්න හේතු කියන්න ටිකක් වීඩියෝ එකදී එක් වෙනවා. දැනට මතක තියාගන්න ධාරාව ගමන් කරන දිශාවටම චුම්බක ක්ෂේත්‍රයේ දිශාවක් තිබ්බොත් එයා මත බලයක් ඇති වෙන්නේ නැහැ. එහෙනම් මෙතනත් ධාරාව ගමන් කරනවා තලයේ තුලට D ලක්ෂයේ සන්නායකෙන් චුම්බක ක්ෂේත්‍රය තලයේ තුලට ඔය දෙන්නම නිසා එහෙනම් මෙන්න මේ වෘත්තාකාර කුඩුව නිසා D ලක්ෂය මත තියෙන සන්නායකයේ මත බලයක් ඇති වෙන්න විදියක් නැහැ. හේතුව වෘත්තාකාර කුඩුවෙන් ඇති කරන චුම්බක ක්ෂේත්‍රයේ දිශාව සන්නායකයේ ධාරාව ගමන් කරන දිශාවටම නිසා. හරි. එහෙනම් ඔය කියන කතාවත් එක්ක වෘත්තාකාර කුඩුවෙන් ඇති වෙන්නේ නැහැ බලයක්. එහෙනම් ඇති වෙන එකම බලය F. ඒ බලය මෙයාගේ ඇති වෙච්ච බලයට සමානයි. මේ සන්නායකයෙන් මෙයා මත ඇති වෙච්ච බලයටම සමානයි. එහෙනම් F1 සහ F2 එකිනෙකට සමාන වෙන්න ඕනේ. හරි. අපි දැන් නැවත යනවා F3 අවස්ථාවට. F3 අවස්ථාවේදීත් අර පළවෙනි අවස්ථා දෙක වගේම මේ සන්නායකයෙන් මෙයා මත ඇති කරපු බලයම මේ සන්නායකයෙන් මෙයා මතත් ඇති කරා මේ සන්නායකයෙන් මෙයා මතත් ඇති වෙනවා. අර සමාන ක්‍රියාවලියම අපිට ගන්න පුළුවන්. මේ සන්නායකයෙන් නිසා මෙතන චුම්බක ක්ෂේත්‍රයක් මේ දිශාවට ඇති වෙනවා. එතකොට මෙයා සන්නායකයක් ධාරාවක් ගමන් කරන සන්නායකයක් චුම්බක ක්ෂේත්‍රයක තියලා තියෙනවා. එතකොට මේ චුම්බක ක්ෂේත්‍රයේ බලපෑම නිසා මෙතන ධාරාව ගමන් කරන සන්නායකයේ මත බලයක් ඇති වෙනවා. අපි කතා කරා බලය ගන්න විදිහ කතා කරා. එහෙනම් සමාන බලයක් ඇති වෙනවා. මෙයාගෙනුත් බලයක් ඇති වෙනවා. හැබැයි මෙයාගෙන් ඇතිවන බලය පල්ලෙහාටද ඉහළටද කියලා දැන් බලන්න ඕනේ. හරි. මෙයා මත ඇතිවන බලය දැන් මෙයාගේ චුම්බක ක්ෂේත්‍රයේ දිශාව මෙහෙට. හරිද? ධාරාව මෙන්න මේ I ධාරාවක් ගමන් කරන සන්නායකයේ චුම්බක ක්ෂේත්‍රයක් ඇති කරනවා මේ දිශාවට. එහෙනම් මෙහෙට චුම්බක ක්ෂේත්‍රයක් ඇති කරොත් අපිට කියන්න පුළුවන් වමත් නීතිය දාලා F අපි දන්නේ නැහැ. B මෙහෙට තියෙන්නේ. හරිනේ. ඊට අමතරව
sorry මෙයා ධාරාව ගමන් කරන්නේ තලයෙන් ඉවතට. එතකොට මෙයා මත චුම්බක ක්ෂේත්‍රය ඇති වෙන්නත් ඕන මේ දිශාව තමයි. චුම්බක ක්ෂේත්‍රය මේ දිශාව තමයි ඇති වෙන්නේ. එහෙනම් පේනවනේ මෙයාගෙන් චුම්බක ක්ෂේත්‍රය ඇති වෙනවා මේ විදිහට. කොහොම චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා D ලක්ෂය ඇති වෙන්නේ දිශාව ගත්තහම මේ දිශාවට. ඒ නිසා මේවා හරියට වෘත්තාකාරව තියෙන්න ඕනේ. හරි. ඒ නිසා චුම්බක ක්ෂේත්‍රයක් මෙහෙට ඇති වෙනවා. එහෙනම් ෆ්ලෙමින්ගේ වමත් නීතිය දානවා F සමානයි බලය අපි දන්නා BIL ගන්න පුළුවන්. F දිශාව ගන්න පුළුවන්. F දන්නේ නැහැ B මෙහෙට I තලය තුලට. එහෙනම් මේ සන්නායක දණ්ඩ මගිනුත් මේ සන්නායක දණ්ඩ මත බලයක් F ඉහළට ඇති වෙනවා. එහෙනම් මේ සන්නායක දණ්ඩ මගිනුත් මේ සන්නායකයේ ඉහළට බලයක් දෙනවා. මේ සන්නායකයේ මගිනුත් මේ සන්නායකයේ මත ඉහළට බලයක් දෙනවා. එහෙනම් ඔය F ලා දෙන්නගේ එකතුව 2F බලයක් විදිහට ඉහළට සංප්‍රයුක්තයේ තියෙනවා. මෙයාගෙන් මෙයා මත බලයම තමයි මෙයාගෙන් මෙයා මත බලයක් හේතුව මෙයාගේ යන ධාරාවයි මෙයාගෙත් යන්නේ දෙන්න තියෙන්නේ සමාන පරතර වලින්. නම් මෙයාගෙන් ඇති කරන චුම්බක ක්ෂේත්‍රයම තමයි මෙයා මතින් මෙතනත් ඇති වෙන්නේ. එහෙනම් මෙයා මත මොකද අවස්ථා දෙකේම මෙයා මගිනුයි මෙයා මගිනුයි ඇති කරන චුම්බක ක්ෂේත්‍ර සමානයි කියන්නේ තීව්‍රතාව සමානයි කියන්නේ මෙයා මගින් මෙයා මත ඇති කරන බලයම මෙයා මගින් මෙයා මත සමාන වෙන්න ඕනේ. ඒ නිසා 2F වෙනවා. හරි. එහෙනම් ඔන්න අපි ආපහු වෙනවා මෙයාගේ F බලයක් ඇති වුණා. මෙයාගෙත් F බලයක් ඇති වුණා. මෙයාගේ 2F බලයක් ඇති වුණා. එහෙනම් වැඩිම වෙන්න ඕන තුන්වෙනි අවස්ථාව අනිත් අවස්ථා දෙකේ සමාන වෙන්න ඕනේ. තව වැටිනක් කාරණාවක් තියෙනවා. මේක නම් මම කියන්න කැමතිත් නෑ නිකන් කටපාඩම් කරනවා වගේ වෙනවා. ඒත් ඉතින් අර දැනගන්න මම කියන්නම් ටිප්ස් එකක් විදිහට එකම දිශාවට නම් සන්නායකයක ධාරා ගමන් කරන්නේ ඒ දෙන්න මත බලය එකිනෙකට ආකර්ෂණය වෙන විදිහට තියෙනවා. හරිද? මේ කටපාඩම් ටිප්ස් නම් මතක තියාගන්න එපා. පුළුවන් තරම් හිතලා ගන්න බලන්න. භෞතික විද්‍යාව කියන්නේ හිතන්න තියෙන සබ්ජෙක්ට් එකක්. තර්ක කරන්න තියෙන සබ්ජෙක්ට් එකක්. කටපාඩම් කරන්න තියෙන සබ්ජෙක්ට් එකක් නෙමෙයි. ඒතකොට දැන් මෙහෙම දෙන්නගේ එකම දිශාවටම ධාරාව ගැලවුවොත් මේ සන්නායකයන් නිසා මෙයා මත බලයක් F ඉහළටත් මෙයා මගින් මෙයා මත සමාන බලයක් F තුන්වෙනි නියමයට අනුව පහළටත් එනවා. මේ තියෙන්නේ එකම දිශාවට ධාරා ගමන් කරොත්. එකිනෙකට ප්‍රතිවිරුද්ධ දිශාවලට ධාරා ගමන් කරොත් හරියට නිකන් පල්ලෙහා එකේ වගේ මෙයා තලයේ තුලට මෙයා තලයෙන් ඉවතට එතකොට දෙන්නගේ බල ක්‍රියාත්මක වෙන්නේ එකිනෙකට විරුද්ධ දිශාවලට. මෙයා දෙන්න තුලට මෙයා දෙන්නේ ඉවතට. මේවා ඉතින් කටපාඩම් නම් කරන්න එපා. පුළුවන් තරම් හිතලා ගන්න බලන්න. හරි. ඕක තමයි එහෙනම් ආන්සර් එක.